Biru FM. Mati Rul. Suran dari Andreana ni. Pani kewe. Orang itu hamba antar dia bela lagi. Adalah kitu kerana kita mage katut teka supu kalah atarin ni. Me. Suran dari Andreana ni. Mana. Kita repati karya lagi kevin lah. Maju karya swimming pool lagi. Ada rupa kata kerana awak sahaja hilir ni mau. Gah pola kerana. Ada pelajar ni bagi ha. Amma. Adalah Mia agak bisa lagi udah pan dari mu pain parak kalah lagi. Hari. Ipanam man kita repati karya dia anak dia nama ibu ko. Apa raja ada di biang na lagi. Nilio tiga. Nutanya ni ay mama mula kurang nanti tinggal. Eh. Muka tak kiwe? Nya mukut na me CVT me Mia kene Skype pergi katakan na lagi huna. Nana, muka kari ni kan Divyanga nao wage ni kan Nilio wage katawak kieno ya huna ni mata. Oh, kieno sama itu. Ting, henang Chitrapati karen tenna gihang mama hambu enna. Gihing ariyana me. Ijing, obatuma kiwe Chitrapati karen pollak karan gahanda kiela. Ubata mama hemadama kiela tieno wa neda purohita. Muka kari deyak kieno kota. Eke wada wedagat kota sa mulata gonukolla kiya apang kiela. Itu mokada? Chitrapati karen wage kevit mata kiwa. Mali gare zui. Swimming pool ekawa shooting karanna one kiyala. Yeah? Oh. Eka swimming pool ekawa karanna one da. Ayyo e ona taram maligave vesikili tiyenne. Hariyata harini. Shooting kiyanne eli bahinawata nevey hane. Shooting kiyanne roopagatha gannawata. Hari itim bo evit oya atam pahuru kiwwata mata therenawada? Itim deyere man mona basawenda obutumata oka kiyanna one. Ai bota kata kadilada Suran Narendra yanani. Ha? Suranganna viyo wage niliyo wageyak evit. Ha. Saya nak tukar mulut aja dah kian tadi bani, ha? Eh mak kalau anak mam itu nak wata nak harap bumbang kita kaya kan wad? Anak mok kunta dah polling kalau panen nak kian wad? Ha? Sorry, matai beri tu ni. Muka? Meet pas semang kelim, chicken kaila dikkeran nangko, pinang hendi jarak pun putu meja nanti ayu orang ini. Awas saya pas fan dah segitu. Hah? Me, Chitrapati karyang me, kangala. Oba tu mau deh dah kanto. Barang ni ni, gaul nak kenal apa Suran Narendra ate. Ah, very good morning, sir. Hah? Muka tu mukia ni buruk itu. Subuh udah senak me wadu. Me handa apa ada gitu kulla? Chitrapati karyo ni Suran Narendra ane ni. Ganang ganli pa. Untar handa balak me, wede. Amun gaul deh. Sir, mama director. Eki uge nama deh buruk itu. Ne. Eka tamai Chitrapati. Adyakshaka? Oh! Itting eh nang eka kiyan na kihanko? Nikan directoru yarakai mekai nokia? Ane, gama kanawa! Agoyo! Sir! Deng ohe ohe Chitrapati munuatu korani rangapan madu? Munang gonga hakwage. Ne sir, mama director! Oya, ay aram agula kiyeno. Director amai bang, mandan nadda Chitrapati gen. Mang ahane bo e Chitrapati atamangalli atule munuatu korani rangapan netta. Sir, man director no sir. Only directing. Mohari anna apuro ahita. Suran Narendra ini bodoh manggil ini kahwin ni ku. Mohon. Mia tamai mi Chitrapati nirmani kahna adyaksha ka. Ah. Pura tamai mi Chitrapati direktoran. Boya aikir. Iki ane Narendra ane ni. Iki ane. Me magula tak iya nene nama kene ane oga ne. Eka mata dah ne koyu. Mata taraha mu ara Divyanga nao wage Niliyo gane wacana kata nokara directing da monawa thama gulak gane kiyona wane eh thada wenega sadharanai ne unam batkana gavek mata peenne mohitan athi camera wata hatiya gane ekassen Niliyo diha balang inneka mahaloku directing kejjak kiyala sir excuse me Suran Narendra giha sorry Suran Narendra anani me apata ona karanne Suran Narendra anani me shooting eka ratana swimming pool ek gawa karanne ekata avasarada Dah hitang, adik gula puan itu. Muka tu boleh nama. Ah, mama Bollywood film director Joran Kahar. Muka? Joran Kahar. Joran Kahar. Oh. Itu Karan Johar ni mai ni. Ah, yang botak mana tu orang koran ni kiapa? Ah, memai Suran Narendra ni. Mata orang kan nawa. Obat tu mage swimming pool leka gaw. Yang ganawa mulu enggama wehen salupili porogan. Yang tam muna vitara pen tiagin. Memai villa. Tatakan kendiri itu pen pada gan darshanya grup agak tegaran deh. Keran dah maru. Ay Suran Narendra ni keran dah maru. Eka hari lesi ni. Baik. Eka hari ane. Eh Divyanga na mulu enggama bahinna salu poro agi na ina katandre meh koran deh. Macam puru. Belakang lokat amu kavi lade bang. Deng udah direct
ඔයාට මෙතන මන්ද? කතවාගෙන හංගිටහන්කෝ. පුර කියා දෙයි චිත්‍රපටි කරන්න ඕන විදිහ. දැන් එනම් අපි මොකද්ද සුරන් නරේන්ද්‍ර යන්නේ කරන්න ඕන? අපි වෙනින් ලොකේෂන් එකක් හොයාගන්න දේන. ගහ පයින් නේද? වෙනින් ලොකේෂන්. මෙතන රත්තරන් ටිකට සූමින් පූලේ තියෙද්දි යන්නද හදන්නේ අර සුරූපිනියන් වරගෙන වක්කඩවල් ගාව මඩ තවරන්න. කකුල් කඩනවා මෙතන හෙල්ලුනොත්. මු මොන જાති පොරද්ද බම් පුරෝ? ඈ කතවාගෙන හිටින් මං කියා දෙන්නම් කරන්න ඕන වැඩි. ඈ ඉස්සර වෙලා පර්මිෂන් එක අරන් හිටහන්කෝ. මේ සුරන් නරේන්ද්‍ර යන්නේ excuse me. ආ මේ මගේ චිත්‍රපටියට මේ සුරන් නරේන්ද්‍ර යන්නේ නේ. මේ දිව්‍යාංගනාව සම්පූර්ණ රෙදි පොරෝගෙන කාටවත් අඳුරන්න බැරි විදිහට පෑන් කෙන්ඩියට වතුර ගන්න ඕනේ තටාකින්. ඒ එහෙමයි මේ සීන් එක මේ ස්ක්‍රිප්ට් එකට දාලා තියෙන්නේ සුරන් නරේන්ද්‍ර යන්නේ නේ. ඒකයි. නෑ මම කියන විදිහට කරපන්. එහෙමයි එහෙනම් මොකද්ද කොහොමද ඒක කරන්න ඕනේ එතකොට? සුරංගනාවියෝ එනවා දූවගෙන. හා අවිත් සලුපිලි උනා දාලා නානඳුන් අඳිනවා. නරේන්ද්‍ර යන්නේ නේ. ඔන්නම් ඒ දර්ශනේද පුරෝහිතය හොරෙන් බලන ගැල්ලෙකුත් ඇතුල්කම් මොකමක් නැහැ නේ. ඔයත් බලලා දෙන්න එපා. හරි උඹම කරහන්කෝ එන. ඊට පස්සේ සුරංගනාවියෝ නාන ඇඳුමෙන් කටාකේ වටේ ඔට්ටු සෙල්ලම් කරන්න ඕනේ. මොකක් ඔට්ටු සෙල්ලම් කරන්න ඕනේ? වාව්. දැන් ඒ කාව අල්ලන්නේ සුරන් නරේන්ද්‍ර යන්නේ. ඒ අල්ලන්නේ කාවද කියන එක ඒක මං ඒ වෙලාවට තීරණය කරන්නම්කෝ. ඕ වෙලාවට ඒ මම වෙන්න පුළුවන්. කොබල hina වෙන්නේ. ඒක hina යනවා. ඉතින් කියන්නකො නරේන්ද්‍ර යන්නේ. සුරංගනාවිය නාන ඇඳුමෙන් පොට්ට සෙල්ලම් කරනවා. ඊට පස්සේ උඹ කියනවා. ඊට පස්සේ දබාං ගාලා වතුරේ පයින්නවා. කවුද ඒ කියලා? පැනලා පීන වතුර දානවා. පීන වතුර දානවා. මං හේතුව මුළු පිච්චර් එකම නාවනවා. වතුර නෙමෙයි තනිකර ගොම වලින් නාවනවා මෝ. මේ සුරන් නරේන්ද්‍ර යන්නේ excuse me මේ හන්දකෝ. බෑ පුරයිද? එහෙමයි. කන කිට්ටු කරා. මොකද්ද මං අර අරු දරින්දරේ excuse me ද මොකද්ද මගුලක් කියන්නේ? ඒක විල නරේන්ද්‍ර යන්නේ. ඔබතුමාට දීර්ඝායු ඒවා කියනවා ඒකයි ඔය. ඉතින් ගිහන්. මෙහෙමයි නරේන්ද්‍ර යන්නේ. මම ඉතින් මේක ඩිරෙක්ටර් ඇටියට මේ කතාව මට ඕන විදියට කරගෙන යන්න ඉඩ දෙන්නකෝ. බෑ. ඒහෙල්ලම් හරියන්නේ නැහැ මගෙත් එක්ක. එහෙනම් අපිට යන්න අවසරම් මේ වෙනින් ලොකේෂන් එකකට වෙන මොකක්ද ඉතින්? කිව්වනේ කකුල් කඩන හැල්ලුනොත්. හරියනම් මෙහෙම කරමු නරේන්ද්‍ර යන්නේ. කොහමද? මං ඉස්සෙල්ලා මගේ කතාවට ඕන විදියට නිලියන්ව හසුරව ගන්න. හරිද? ඊට පස්සේ ඔබතුමා ඕන විදියකට ඒ සුරංගනා කතාව කරගත්තට මට කාරි නෑ. එහෙමද? දැන් ඉතින් කල්පනා කරලා බලන්න. නෑ ඒ විදිය හරියන්නේ නෑ. ඉස්සෙල්ලම මට ඕන විදියට චිත්‍රපටිය ගහපල්ලා. ඊට පස්සේ උඹලා වෙනින් කොහේ හරි සකේලොන් එහෙකට ගිහිල්ලා උඹලට ඕන විදියට කරගනින්න. කොහට ගිහිල්ලාද නරේන්ද්‍ර යන්නේ? සකේලොන් එහෙකට ගිහිල්ලා කරගනින්න. මොකද පුබ්බරුව hina වෙන්නේ? hina වෙන්නේ නැතුව. ඇයි? සකේලොන් අනේ. ඈ? සකේලොන් නෙමෙයි සුරන් නරේන්ද්‍ර යන්නේ. සකේලොන් නැතුව ලොකේෂන් ය ගොන්තක తీරුවා. ඈමචන් පුරෝහිත. මාර උගුලකට නෙවෙයි මාම අහුකලේ. ඈ? උඹමගේ ලොකේෂන් නරන් දෙන්නම් කියලා ගත්තර කහවණු දාදිය. ඔව් මේ වැඩි හරියන්නේ නැහැ. මේ දෙන්නකෝ. දෙන්න. මි. දැන් ඉතින් ආවනම් අපේ සුරන් නරයා කියන විදියට වැඩේ කරපන්. හරිද? නැත්තම් උඹ මට ජරාව දෙන්න හැදුවා කියලා මම සුරන් කාරයට කිව්වොත් අර නැටිච්චියෝ ටික අන්ලිමිටඩ් තප්පුරේ නතර වෙයි. උඹ දඟකේ නතර වෙයි. No court, no date. මං වැටිච්චවල. අනේ ගරු සුරන් නරේන්ද්‍ර යන්නේ. තරහ නැතුව කියන්න. මම මේ හදන්න යන චිත්‍රපටි අධ්‍යක්ෂක ඔබතුමාද නැත්තම් මන්ද? ඒ කතන්දර අපි දන්නේ නැහැ. අපේ මාලිගා සීමාව ඇතුළට ආවට පස්සේ මමයි අධ්‍යක්ෂක. මගේයි සකේලොන්. ඔව්. නැත්ති කරපන් මට ඕන විදියට දැන් ෂූටින්. දැන් ෂූටින් ලිස්ට් කරපන් අපේ මාටින්ට බලන්න. මොකද්ද බල මාටින් කියන වචනේ තේරුම? මාටින් කියන්නේ බොලිවුඩ් භාෂාවෙන් අධ්‍යක්ෂක කියන එකනේ නරේන්ද්‍ර යන්නේ. දැන් මොකද්ද මං කරන්න ඕනේ? අර සුරංගනාවියන්ට නාන ඇඳුමින් සැරසිලා ඇවිත් තටාකේ වටේ ඔට්ටු දෙල්ලම් කොරලා කර උඩට නැගලා තටාකේට පිනුම ගහන්න ගියපන්. ඉතින්ලම කාගේ කර උඩ නැගලද? කාගේ කර උඩ නැගලද නේද? බොහෝ දුරට ඉතින් ඒ මගේ කර උඩ වෙන්න පුළුවන්. මොකද මෙහෙ එන එලිච්චියෝ ගහන තරම කරනම් ගැහුවේ මගේ කර උඩ නැගලා තමයි. කොයි එකද ඌ කියන්නේ? මගේ හකේලොන්ගේ ගෙයිදගෙන. සුරන් නරේන්ද්‍ර යන්නේ. සුරන් නරේන්ද්‍ර යන්නේ. ඔව් කියමු බලන්න මොකද්ද ප්‍රශ්නේ?
අපි මේ ගිනිගම් ප්‍රාන්තේ වැසියන්ට අයිඩෙන්ටිටියක් දෙමුද? ඇවුන්න. අයිඩෙන්ටිටියක් දෙමුද අපේ ගිනිගම් ප්‍රාන්තේ වැසියන්ට? ඒ මොකටද? ඒ ව්‍යාපෘතිය හරහා උඹට ගානක් කපා ගන්නද? සීචී නරේන්ද්‍ර යන්නේ. මගේ සුනක පෝතකයවත් අයිඩෙන්ටිටියක් ගහන්නේ නැහැ. හරි. ආ බෝ ගහන්නේ අයිඩෙන්ටිටියට ෆොටෝ ගන්න හාදයාගෙන් ටිකකුයි අයිඩෙන්ටිටිය ප්‍රින්ට් කරන හාදයාගෙන් ටිකකුයිනේ නේ. නිමේ ප්‍රින්ට්. ආ කොරන්නරේන්ද්‍ර යන්නේ. ආ සීනි ගෝනියට මීමැස්සෝ ආවා කියලා. මීමැස්සෝ සීනි ගෝනිය උසන් යන්නේ නේ නෝ. ඒ සීනි ගෝනියට එන මීමැස්සෝනේ. උඹ ඇවිල්ලා පුන්නක්කු ගෝනියට පයින් මීවස්සනේ. උඹ පුන්නක්කු ටිකක් කාලා ගෝනියත් කාලා ගමත් කාලා නේ නතර වෙන්නේ. බලන්නකො ඉතින්. ප්‍රාන්තේ දියුණුවට ප්‍රාන්තේ සිවිල් පාලනයට රුකුලක් දෙන්න හිතාගෙන මං වගේ උත්තරීතර පුරෝහිතයෙක් දීපෝ. මහා උපදේශයට පයින් ගහපු කැත කුජීතයි කුජීතයි. දැන් මොකද්ද ප්‍රාන්තේ සිවිල් පාලනයට ඔය අයිඩෙන්ටිටියෙන් ඇති ඵලේ? ඔය ඕක තමයි කියන්නේ. ඔබතුමාගේ පරිපාලන ඥානේ නිල් නෙමෙයි අම්මපා කියනවනම් දම්. ඇයි හත්තිලව්වේ ප්‍රාන්ත වැසියන්ට අයිඩෙන්ටිටිය දුන්නහම මොන ඩෙන්ටිය? අයිඩෙන්ටිය. මේ මොන කර්මයක්ද අප්පා? එහෙම දුන්නහම ඒකලා ඕන තැනක අඳුරගන්න පුළුවන් නෑ. කවුද පොර? කින්ද මන්ද කියලා අඳුරගන්න පුළුවන්. නැත්තම් මේකලා කට ඇරියොත් කියන්නේ බොරු නෑ. බොරු? කයිතාලමේ ඉපදිච්ච කගෙන් ඇහුවම කියන්නේ වයිතාලමේ ඉපදුනා කියලා. ඕකනේ කේස් එක. වව්, ඉතින් බොරු කිවිල්ලට මේ ගිනිගම් ප්‍රාන්තෙට ගහන්න එක මේ සක්කල ගලේම නෑනේ. අන්නේ නෑනේ. මං ඇරුණාම පුරෝහිතයාගෙන් පටන් ගත්තාම දුගී මගේ යාචකයාට එනකන් කට ඇරියොත් කියන්නේ බොරුනේ. ඔබතුමා විතරක් බැරුනේ මං ඇරුණාම කියලා. මම බොරු කියනවද බල? නෑ, ඔබතුමා බොරු කියන්නේ. බොරු ලියලා අතට දෙනවා. ඔය කිව්ව බොරුවම ඇති හතරට පෙලෙන්න. හරි හරි. දැන් එතකොට තමුන් කියන්නේ මේ ප්‍රාන්තේ වැසියන්ට අයිඩෙන්ටිටි කාඩ් එක ගානේ දෙන්න ඕනේ කියලාද? එහෙමයි. ඒක අත්‍යවශ්‍ය නරින්ද යන්නේ. හොඳයි. ඔය වැඩේට කීයක් විතර යයිද පුරෝහිත? මොනවද ඉතින්? අයිඩෙන්ටිටියකට කවුරු 10ක් ඇයෝනම් උ? පහකට කර හැකි එනවා. මොකද පහකට කරන්නේ 10ක් යන වැඩේට? නෑ මං පහකට කරත හැකි කියලා කිව්වේ බොගේ කොමිසම නැතුව කරනවා නම් පහකට කර හැකිනේ. ඔය කිව්වේ ඉතින්. අනේ මම මේකෙන් දෙකෙන් පංගුවක් යටිමඩි ගහන්නේ තේරුම් ගන්නකෝ. වව්, ඕ මේකෙන් දෙකෙන් පංගුවක් නම් ගහන එකක් නෑ. ඒ උනාට හතරෙන් තුනක විතර කුට්ටියක් කපත හැකිනේ බොට. හරි ඉතින් ඔබතුමාට සැක නම් ෆොටෝ කාරියෝයි අයිඩෙන්ටි ප්‍රින්ට් කරන කාරියෝයි ගෙන්නලා කොටේසම් ගන්නකෝ. අරන් ඔබතුමාගේ අතින්ම සල්ලියෙන්නකෝ ඉවරයි කතාව. ඔච්චර සැක නම්. ආව් ඉතින් එතකොට බොට තවත් ලේසියිනේ. මෙතෙන්ට ගෙන්නන හැම මිනිහෙකුටම බෝ කියයි වැඩේ කෙරුණොත් මට මෙච්චර රෝණය අතර ඕනේ කියලා. අන්තිමට මම මෙතන වචන නාස්ති කරගෙන දුක් විඳින්නයි බෝ සොල්ලා ටිකට කුට්ටිය කපා ගන්නයි. දැන් එහෙනම් එහෙම කියලා ප්‍රාන්ති වැසියන්ට අයිඩෙන්ටිටි දෙන්නේ නැද්ද? බොල පුරෝහිත පිතාචයෝ. බොට මේ දවස්වල මොකක් හරි සල්ලි අමාරුවක් තියෙයි නම් බැංකුවකින් ණයක් ගන්න. ණයක් ගත්තා? ඒක ගිවා ගන්න බැරුව ඇරියස්සලා තියෙන්නේ නරේන්ද්‍රයන්නේ. ඒකයි මේ අයිඩෙන් කාඩ් දෙන්න ලැත්ති කළේ. නේ මොකද? ඔය එන්නේ බලලා මල්ලෙන් එළියට. මම බැංකු ණය ගන්න තුව කොහොමද තුරන් නරේන්ද්‍ර යන්නේ? ඔබතුමා දැන් අවුරුද්දක හිටන් මගේ පඩිය අත්තිට හොලන්නේ තියෙන්නේ. ඉතින් සමූපේ ණය ගවන්න බැංකු වලින් ණය ගන්න සිද්ධ වෙලා තියෙන්නේ. ඒවා ගෙවා ගන්න බැරුව මෙතන එක එක ව්‍යාපෘති ගේනවා භාණ්ඩාගාරෙන් කණ්ඩ නේද? හරි. එහෙනම් ඔබතුමා මට පර්සනල් ලෝන් එකක් දෙන්නකෝ ඉවරයිනේ. දැන් එතකොට අර ප්‍රාන්තේ වැසියන්ට අයිඩෙන්ටිටි කාඩ් දෙන ප්‍රශ්නේ ඒක හරියනවද එහෙම කළාම? දෙකෙන් කොයික කරත් එකයිනේ නරේන්ද්‍ර යන්නේ. අරමුණනේ වැදගත්. මොකක්ද අරමුණ? ඈ කීයක් හරි යටිමඩි ගහන එකනේ උඹේ අරමුණ. සමාජවාදී ජනහිතකාමි පරාර්ථකාමි පිරිසිදු අරමුණකට තැනක් නෑනේ ඔපමේ අම්මපා. හරි, ලෑස්ති කරපන් අයිඩෙන්ටිටි කාඩ් දෙන්න. හැබැයි බෝ කියන විදියට නෙමෙයි මම කියන විදියට. හරි, මොකද්ද ඔබතුමා කියන විදිය? අයිඩෙන්ටිටි කාඩ් දෙන්න සුසුකන් තියෙන සියලුම දෙනාට උඹ ලැයිස්තුවක් හදපන්. මම දෙනවා ඒ අයට නම්බරයක්. නම්බරයක්? ආව්, ඒක ඇවිල්ලා අයිඩෙන්ටිටි නම්බරේ. ඒක මන් දෙනවා. මිනිසුන්ට තියෙන්නේ ඒ නම්බරේ උරහිසේ පච්ච කොටා ගන්නයි. ඒක තමයි අයිඩෙන්ටිටි. එතකොට කවුද පච්ච කොටන්නේ? කවුරු හරි පච්ච කොටන සමාගමකට කොන්තරක් දෙනවා ඉවරනේ. හරි, ඉතින් ඒක කරමු. හරි, මං ඕකේ. එච්චරයි.
ඔය එතකොට ඒ සමාගමට කතා කරලා කෑල්ලකට මෙච්චරයි කියලා උඹට ගානක් ගහගත්තා කියන ලස්සනට නේද? ඔව්. ඔයවත් ඉතින් දෙලෙන් බැද්දත් කාවයියා. කිරින් ඉව්වත් ඒත් කාවයියා. මට ඕනේ නැති කොමිෂන් එකක් නෑ. ඔය අයිඩෙන්ටි වැඩේ ඕන්නේ අල්ලලගමු. ඉවරයිනේ. ඈයි අපරාධනේ. ඈ? තමුන්ට කීයක් හරි අතයට එන එක එපා කියන්නේ මොකක්? ඊජීජී. මෙහෙම නව නිංගිරහවල් විඳලා හම්බ කරන සල්ලි හොඳයි කාක්කන්ට බිත්තර අපරන් දෙන්න. සුරන්නරේන්ද්‍රයන්නනි මොකද ගාන්ධර්ව කුකුලෝ? ආන් ඔබතුමාගේ දේවියෝ දෙන්නේ යමරට ගුටි ගහ ගන්නෝ. ඈ දේවියෝ දෙන්නේ ගුටි ගහ ගන්නවා? ඈ කොයි කොයි දේවියෝද? අංග 17 තකිනි දිගිනි දේවි, අංග 21 ගුණ්ඩල කුට්ටල දේවියෝ. තකිනි දිගිනි දේවි, ගුණ්ඩල කුට්ටල දේවි. ඈ දැන් සාමාන්‍යයෙන් ඔය දෙන්නගේ ගුටි ගහ ගැනීමල අවසානයේ කවුරු ඉතුරු වෙයි කියලාද තමුන් හිතන්නේ? අනේ මේ මොනව අහනවද ඔබතුමා? අර හේක යමරේයි ගෑනු දෙන්න. අට කට දේවියෝ. අනේ ඒ දේවියෝ ගහ ගන්නවා. ඔබතුමා මෙතන හිමීට වගේ වගක් නැතුව ප්‍රශ්න කරනවා. දැන් ඔය ගුටි අරගන්නේ උඹේ දේවියෝද නැත්නම් මගේ දේවියෝද කීපන්? උඹේ දේවියෝ. සෝරි සෝරි මේ ඔබතුමාගේ දේවියෝ. එහෙනම් ඉතින් උඹ උඩ පයින් නැතුව හිටපන්කෝ. ඈ මටත් නැති ගායක් බොටනකටයි. අනේ සුරන්දරේන්ද්‍රයන්නනි ඒ ගුටි අන ගැනීමල අවසානේ මොකකින් මොක වෙයිද කියලා කවුද දන්නේ? මොකක් හරි දෙකෙන් එකක් හරි දෙකම හරි වෙන්නත ඔබ කලබල නොවී හිටින් කුකුලෝ. ඇයි සුරන්දරේන්ද්‍රයන්නනි එහෙම කියන්නේ? ඒ දෙන්න ඔබතුමාගේ ආදරවර දේවියනේ නේද? ඒ වැස්සියෝ දෙන්නට ඇනගන්න ඕනේ නම් එකෙක් මැරෙනකන් ඇනගත්තාවේ. ඈ එකෙකුට හරි රණ්ඩුව එපා නම් නවත්තාවි. ඈ දැනට ඒ දෙන්න ගහගන්නේ ඒ දෙන්නට ගුටි බැටහුව මාරු කර ගැනීමේ අත්‍යවශ්‍යතාවයක් තියෙන නිසානේ. ඒකට අභිවාද කරන්නේ මොකටද? ඈ වලිය පටන් ගත්තේ යාලා නම් යාලම වලිය නවත්ත ගනි. ඒක මාර නේද කුකුලෝ? මේ නරේන්ද්‍රයන්නි. ඈ දැන් එතකොට එළියේ සිවිල් වැසියෝ දෙන්නේ කොහොම ගහගන්නව නම්? ඒ එළියේ සිවිල් වැසියෝ වෙනස්, මාලිගාව ඇතුලේ VIP දේවියෝ වෙනස්. මේකෙදි දේවියෝ දෙන්නම බලවත්. දෙන්නම මගේ දේවියෝ. මට පක්ෂග්‍රාහී වෙන්නත් බෑනේ මේ ප්‍රශ්නේදී. ඒක නිසා බෙටර් දැන් එකෙක් මැරෙන තුරු ගහගන්න අරින එක හොඳයි. සුරන්නරේන්ද්‍රයන්නනි ඔකෝ අර ඔබතුමාගේ මොකද්ද? අර සෝපමාන ගුවන් සේවිකාව දෙන්නගේ කුණු වලියා. ආගේ අර හෙදෙනිය දෙන්නගේ වලියා. දේවියෝ දෙන්නගේද? අන්න හරි. ඒ මූ දේවියෝ දෙන්නගේ තමයි. අන්න වලිය ජය පරාජයෙන් තොරව අවසන්. ඒක කොබන් ඒ මං උන්න එකෙක් සෙත්ත පොච්චි වෙනකන් ගේම යයි කියලා. නෑනේ මෙතන කවුරු හරි එකෙක් ඔබතුමාගේ ස්ථාවරය ගැන දේවියන්ගේ කනේ තියලා ඒ පාර එයාලා වලිය නවත්තලා අවබෝධතා ගිවිසුමක් ගහලා. අන්න බලන්නකො කවුද ඉතින් මෙතන විච්ච කතා බහ තප්පර පහට දේවියන්ගේ කනේ තිබ්බේ? ඈ බොමිසක්ක වෙන කවුරුද? මං කේලංකාරෙක්ද? බෝ කේලංකාරෙක් නෙමේ බෝ ගිනිගෙඩි කාරෙක්. අර අගේට වලිග දෙකෙන් එකක් ඉතුරු වෙනකන් කාගෙන යන්න තිබ්බ වලිය බෝ ගිහින් නැවැත්තුවා මගේ ස්ථාවරේ හෙලි කළා. ඉනි කපුටා. ඈ මොකබල hina වෙන්නේ? දැන් ඔබතුමත් කැමති නේද? unlimited තප්පුරේ ඝනපූර්ණි අඩු වෙනවට. ඈ නැත්තම් මේව නඩත්තු කරන්න බෑ. වියදම තරයි. ඔව්. ඉතින් එහෙනම් තප්පුරේ විසුරුවල ඇරලා අගබිසව විතරක් ඉතුරු කරගන්නකෝ. ඈ එහෙම හිතුන වාර අනන්තයි අප්‍රමාණයි පුරෝහිත. ඈ නමුත් පෘථග්ධන නරේන්ද්‍රේ හැටියට මොන ජාතියෙන්වත් හිතා දාගන්න බෑ බං ඒ විකසිතාව විසුරුවන ආකාරය ගැන. අයියෝ
අනේ අන්තපුරේ විතුරෝල ඇරියාම අර සුදු මුදු සුර දූතියෝ යන්නේ නමන් නැතුව අනේ සාදුකින් පෙලෙනවා කියලා ආරංචි වුණාම මගේ බපුව හොස් ගාලා යනවා බොල ඉතින් දෙයනේ මොකෝ ඉතින් ඉතින් මොකෝ තමයි එතකොට මට ආයෙත් අලුතෙන් ඇප්ලිකේෂන් කැඳවන්න හිතෙනවා අලුත් දේවිය බඳවගන්න ඕකනේ මෙතන කරන්ට බැරි අලුත් දේවිය එතකොට අර පරණ දේවිය යන්නේ ඇරලා එයාලා ගැන කම්පා හිටිලා ආපහු ගෙන්න ගන්නවා වෙනුවට කරන්නේ අලුත් දේවිය බඳවගන්නේද ආව් ඒක මාරානු කම්පාවක් නේ ආව් ඔබතුමා හොඳ 100 ද ඔය කතා කරන්නේ ආව් අම්ම ඔබට මන්නේන්ද බං ආව් ඈ මොකද්ද උඹ කිව්වේ නේ ඔබතුමා සනීපෙන්ද ඇහුවා ආව් සනීපෙන් තමයි මොකද්ද අර උඹ මන්නේන් කතාවක් ඇහුවේ නේ නේ මට මන්නේන් ඒකයි දැන් එතකොට අර නෑම්බියෝ දෙන්න අවබෝධතා කිවිසුමක් ගහලා කිව්වා නේද ඔව් යාලා දැනගෙන තියෙනවා මේ තනනි කන්නා කිවඳුරේ බෙදා ගන්න බැරුව රණ්ඩුනා කියන එකේ තේරුම නෑ කියලා ඔව් ඒක තමයි නේද ආ මොකද්ද කිව්වේ වඳුරු කතාව කවුද කිව්වේ දැන් බෝ කියනම ඇහුනේ වඳුරු කතාව නේ හරි එහෙම කිව්වනම් මට ඇහෙන්නේ බෑ පුරාහිත එහෙමයි මට දැන් තේරෙනවා මම දැන් එන්නම මෙන්ටල් වේගෙනයි එන්නේ බොල හරිද එහෙමයි දැන් පුළුවන් තරම් ඉක්මනින් මගේ මේ නරේන්ද්‍ර පදවිය ඊට සුදුසු කෙනෙකුට බාර දීලා මම බණක් භාවනාවක් කරගන්න වනගත විය යුතුයි පුරාහිත එහෙමයි හරිද හරි ඉක්මනින් කල යුතුයි ඉක්මනින් කල යුතුයි නරේන්ද්‍ර පදවිය නම් ඉතින් මට හරි බාර ගන්න බැරිය නැවුනේ මොට එවෙන්නේ නෑ බං නෑ මොකුත් නෑ මේ නරේන්ද්‍ර යන්නේ පදවිය උනත් ඉතින් මට බාරගත්ත හැකි කිව්වා දැන් කවද්ද වනගත වෙන්න කල්පනාව ඒ අන්තිමට මම කියාගෙන ගිය දවස් ටික හොඳයි නේද පුරවහිත නාට්‍යයකට නාට්‍යයකට ආව් අම්මගම දැන් එතකොට ඔබතුමා මේ ඇත්තටම මේ පදවිය මට බාර දීලා වනගත වෙන්නේ නැද්ද නාට්‍යයක දවස් කවද්ද බං ඇත්ත උනේ ශික්කුයිතයි සකල විරාජමාන තේජෝ බල පරාක්‍රම අනන්ත කූට කලා භයානක ජනහිත රංජනි ගිනිගම් ප්‍රාන්ත අධිපති සුරන්නරයන්ද්‍ර ඇති ඇති කන්දස් කිරියාව නවත්තපන් සැපෙනවා වගයි ඇබම් පුරෝහිත දැන් මම වෙලාවට වැඩියා කෝ අමාත්‍ය මණ්ඩලය එයාලා තාම කැන්ටි මේ බත් ගහනවා ඇයි ඉතින් කාවණු පහට හම්බ වෙනවනේ අලියකට ගන්න කෑම ඒකනේ කැන්සල් කරපන් අමාත්‍ය මණ්ඩල රැස්වීම එහෙමයි මේන් කැන්සල් කරනවා ගණින් ඇමතිවරුන්ගේ ඉල්ලා අස්වීමේ ලිපි දින නොදා එහෙමයි මේ වෙන්නවා මේ මචං මේ අනේ සමා වෙන සුරන්දින්දේනි මේ ඕකට මගේ ලිපියක් අවශ්‍ය නෑනේ බෝ අමාත්‍ය මණ්ඩලයේ කෙනෙක්ද වන උරුමියෝ සෝරි මට අමතු ගුණා මචං ඉතින් උඹයි මායි ඉතින් එක පැදුරේ ඔබ කන්නේ එක හැලියේ බුදියන්නේ අයියා මල්ලි වගේ අයියා මල්ලි වගේ ඔකේ ඒ කටෝර ගායනේට කලින් මොකක්ද අර කිව්ව ඉන්ට ලූටේ කියලා මට කියපන් ඈ ඉන්ට ලූටේ යකඩු මේක දැන් ඉංග්‍රීසි කැලික් කතා කරනවනි ඈ ඔබවල කල්පනා කරන්නේ ඒ බල්ලෙට අහන් ඉන්න බැරි කටෝර ගායනේට කලින් කිව්ව පදමේලිය කියපන් බලන්න ඉන්ට ලූටේ මොකද අර අවසර සුරන් නරේන්ද්‍ර යන්නේ කමා කර වදාරන්න කියන කැලලද ඔය අහන්නේ නෑ අර මචං පචං ගාලා කිව්ව කැලල කවුද මොකද බල දිව දෙකේ කුණු කුඹලා කෝරියෝ දැනගන් කටහින්දලු මාළුත් නැහින්නේ ඒක තමයි මම ඔබතුමාට හැම වෙලාවෙම කියන්නේ ටිකක් ඔය වක්කඩ ගත වහගන්න කියලා කොහෙද ඉතින් ඕන වෙලාවක කොමඩ් එක ප්ලස් කරා වගේ නිකන් ගාලේ යනවා ඊළඟට සුරන්නේ ආ මොකෝ මේ සද්දේ කවුද තමු ඒ යන්නේ මන් නියඟලා දේවිනේ වරං කාටනි සද නියඟලා මියානේ සුරන්නරින් දේනේ නියඟලා දේවි මට මතක නෑනේ කවුද පුරෝහිත හැබෑට මේ ඇයි දේවියන් වහන්ස අර අපි දවසක් කිතුලකට හොරෙන් බඩ ගාලා අයිති කාරියට අහු වෙච්ච වෙලාවේ දඬුවමක් හැටියට පැපරයාගේ ඇඹේණිය අරන් යන්න කියලා දුන්නේ ඔබතුමාට
අන්නේ දෙපරේගේ පවුලනේ මේ නියගලා. මට නම් ඕව මතකයක් නැහැ නේ බං. අනික මම මේ ප්‍රාන්තේ පාලක නරේන්ද්‍රයා. මම කවද්ද අනුන්ගේ කිතුලකට හොරෙන් බඩ ගෑවේ? ඒක උනේ මෙහෙමනේ සුරන් නරේන්ද්‍රයානේනි. මතකද ගිය අවුරුද්දේ අපි දෙන්න කොටචීත්තගම වයස 35 ලලනා සංසදේ කුරහන් හැලප වෙන්දේසිය විවෘත කරන්න ගිය වෙලාවේ කුණු එන්න බුන්නා. බුන්නා? මට මතක නැහැ. මතක හිටින්නේ කොහෙද? එදා ආවේ අපි වස්තර නැතුවනේ. නූල් පොට ඇඟේ නැති බව නොදන්න මිනිහට ගියේ කොහෙද කියලා මතක තියෙයිද? දැන් එතකොට තමුණුත් ආවේ ඇඟේ නූල් පොටක් නැතුවද මා එක්ක? නේ නේ මගේ ඇඟේ ආන්තම් පංචායුදේ ඉල්ලපු කණු නූල් පොට තිබ්බා. හැබැයි ඉතින් අනිත් හැදී ඉතින් ෆ්‍රී. හැබැයි ඔබතුමා ටෝටලි බියුටි ෆ්‍රී අම්මා. මතක් වෙනකොට තිනා යනවලු. ආ එහෙමත් එකක්ද? අදු විතෝල ඇටි ඔහම තමයි ඉතින්. මෑ ඈපුරෝහිත. එහෙමයි. දැන් එතකොට එදාද මේ ඇන්ටිව අපි කැඳගෙන ආවේ? ඇන්ටි ඇන්ටි නෙමෙයි නියඟලා නංගි කියන්නකෝ. නංගි කිව්වේ හැද්ද බම් මේ ලොකු අම්මා විතර වයස ඇන්ටි කෙනෙකුට මූණ බලාගෙන. මට එච්චර වයසක් නෑ. ඈ අපි මේ ජොහර දෙහෙළ වෙලා තියෙන්නේ ගමේ ඉන්නකොට වැඩපල කෙල්ලා. මොනවයි ඔය තරම් කරපු වැඩ? හත්තලා මේ ගස් අතක රෑ කැපුවා. ඒ කියන්නේ මේ ඇත්ත කිතුල් ගස් නැගලා රෑ කැපුවා? නැතුව ඉතින් ගස් නැගින් නැතුව කිතුල් රා කියන જાතියේ ඉන්නේ කිතුල් ගහේ මුලයි කියලා තියෙන ටැප් එකකින් යයි. ඇයි ඔබතුමා අගේට බඩ ගෑවේ අපේ කිතුලට? ආරම් පුරෝහිත. එමජි මේ සමාවෙන්නේ නැරෙන්ද යන්නේ. ඇත්තද මේ කියන කතාව? අපි මෙයාලගේ කිතුලකට බඩ ගෑවද? නැත්තම් ඔබතුමා මුලින්ම ගස් බඩ ගන්න අකමැති වුණා. ඒක තමයි. පස්සේ මං කිව්වා ඒගොඩා ගංගාව ගාව නංගිල වගේ දියබුන් ගහනවා කියලා. සද්ද නම් එනවා හැබැයි ඉතින් පේන්නේ නැහැ කියලා. එහෙමත් කිව්වා. ඒපාර? ඒපාර ඔබතුමා සරම්පාංකඩේ ගලෝල උචි. වාඩ හිටහන්. හෑ? සරම්පාංකඩ කොහෙද? දිවසලු තොප්පොට්ටිය. හරි හරි තොප්පොට්ටිය හරි හරි. ඒක ගලෝල උසි කොල්ලා. ඔබතුමා පට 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 ගාලා නැගිනැතයි ගහේ මුදුනට නානේ සව්ව බලන්න. මට නම් ඔය කිව්වට හාන් කවිසියක් මතක නැහැ බොල ඔය කියන කතාව. එතකොට අපි මිනිහ දෙපරපු බුවල්ලකින් ගෙව මතක නැද්ද ඔබතුමාට? ආ එහෙම එකක් නම් මතකයි පිටමැද්ද ඇවි තිබ්බා. ඒ තමුන්ගේ මිනිහද එතකොට ඒ මට ගැහුවේ? නැත්තම් ඒ තලල කිත් වදින්නේ නැහැ කියලා නේ මාව කරි ඉල්ලලා ඔබතුමාත් එක්ක මාලිගාවට එව්වේ. ඈ බුරෝයිත්. එහෙමද මේ සමාවෙන වරදිනව නරින්ද යන්නේ? අහපන්. මේ කියන කතාව ඇත්ත නම් ඇයි තමුන් එදා ඒ වෙලාවේ ඒ ගොබිලයාට මම කවුද තමුන් කවුද කියලා හඳුන්ලා දීලා ඒකව බය නොකොලේ? ඇයි බලේ පාවිච්චි නොකොලේ? මොන බලේ පාවිච්චි කිවිලද්ද සුරන් නරින්ද යන්නේ? මම ඔබතුමාගේ අග්‍ර පුරෝහිතය කියන එක මට මතක් උනේ මාලිගාවට ඇවිල්ලා දවස් දෙකකට පස්සේ. අම්මා ඒ කියන්නේ අර කොටචීත්තගම ලලනා සංසදයේ කුරහන් හැලප වෙන්දේසිය විවෘත කිරිල්ලට ගිය වෙලාවේ. එහෙමයි. ඒ රසවාහිනියෝ අපට බොන්න දීපු මොකක් නමුත් දහජරාවකට අපිව ඔරේ මන්දන් වුණා. එහෙමයි. ඊට පස්සේ අපි දෙන්න මිනිස්සුය කරන වැඩේ කොල්ලා තිබ්බේ. මොනවද මන් තා කොල්ලා තියෙන්නේ අපි දෙන්න? ඇයි එන ගමන් අපි දෙන්න හේනි මාමගේ වෙල්ල හැලිය තිබ්බ සීරෝම රෙදි ගලියේ ගහලා අපුල්ලලා දීලා තියෙනවා. මේ අපේ නැතුව ඊට අමතරව වතුර උණු කළා රෙදි නැන්දව නාවලා තියෙනවා. හත්තිලව්වේ මේ රෙදි නැන්දව නාවලා අපි? ඔව්. වෙන වෙන තව අර නාරිලතා පුෂ්ප පිපෙන වනභූතයෙ ඉන්න තාපසීන්ට හූ කියලා තියෙනවා. ඕ මේ උඹයි වයි. ඕ උඹයි මයි තමයි. ආ මොකන්ද කිව්වේ? උඹයි මයි කියලා කිව්වේ. දැන් එතනින් කවුද උඹ කවුද මයි? උඹයි මයි දෙන්නම තමයි. ඒ උඹයි මයි. හේ මේ මේ සොරන් නරේන්ද්‍ර යන්නේ. ආ ඔය රණ්ඩුව තියලා මං ආපු කාරණාව ගැන අහන්නකෝ. ඔව් මොකද්ද මොකටද තමුන් ආවේ? සොරන් නරේන්ද්‍ර යන්නේ. ආ අද හවස අපේ ගමේ උත්සවයක් තියෙනවා. ආ බටර් රෝන් නෑ නිකන් කියමු බලන්න. අස්සකරත් එක්කෝනේ දෙසිදස්සෝනේ මාලිගාවේ දේවින්වංශ කෙනෙක් වුණාම නිකන් යන්න බෑනේ සුරන් නරේන්ද්‍ර යන්නේ. රන් කහවණු හාර බඳකට
ඕනි. නෑද. ඇත්ත බලාද යන්නේ. ඒ හදන්නේ ගමට ගිහින් සෙනග ඉස්සරහා පිට මම මේ ගස් බඩ ගාපු ටැපරයගේ අඹුවය මම දැන් කන්නේ රාජ භෝජනය මගේ දැන් තත්ත්වේ අරකය මේක ඈ එහෙම කියලා පාරම් බාලා සල්ලි ටිකක් උසික කොල්ලා එන්නනේ. ඒව හරියන්නේ. ගමන කැන්සල්. එහෙමද? ආව්. එනම ඔයේ මේ මාලිගාවේ ඇතුලේ ඉන්නවයි කියන්න මන් දැනන් හිටියේ නැතිකොට යන්න ගියා කියලා මට ඇදී පාඩුව මොකද්ද? ඉතින් යනවා. චී චී මේ සුරන්නරින්ද්‍රිය නෙමෙයි. ඈ? එහෙම කතයි සුරන්නරින්ද්‍රිය නෙනි. හා මාලිගාවේ දවසකට හරි බත් ගිලපු දේවියකට. ඔහොම සලකන එක නින්දාවක් අම්මපා. දැන් උඹ බෝ මොකද්ද කරන්න කියන්නේ මට? මං කියන්නේ ඒ ඉන්නපු දේවල් දීලා ඇය ගෞරවයෙන් පිටත් කරන්න ගම ගිහින් එන්න කියලා. ඒවල. එනං එහෙම දීලා පිටත් කරහන්කෝ ඉවරනේ කතාව. තැන්කියු. ඒව ඕන්නේ. පරිස්සමෙන් ගිහින් එනවා හොඳයි. මෑ පුරාහිත. එහෙමයි සුරේන්ද්‍රයන්නි. අද මගේ ඇඟට ටිකක් හරි මදි බං. ආ. විනිවෙල් ගැට දාලා කොත්ත මල්ලි තම්බන්ට කියන්නද? නැත්තම් සෝඩා ටිකක් දාලා. ඒ කොත්ත මල්ලි ඕනේ බං. ආ. කොහේ බාර්මෑන්? බාර්මෑන්? බාර්මෑන්. ඔය ඉක්මන් කළා. වීදුරු දෙහිගෙන දබල් දෙකක් දාගෙන ගිරින්. මේවනේ. ඔව්. මොකටද වීදුරු දෙකක්? චී චී චී. කන බොන කෑම තනියම වළඳන්ට එපා. ඈ? යන ඉන ගමන තනියම මග යන්ට එපා. හවුද? මිතුරට දෙන්න කිසිවිට ඇඹරෙන්න එපා. තනියම බොන බීම බොට දිරවන්න එපා. එහෙම කියනයි සැලලිහිමි සංදේශේ විකුණන පොත් කඩවල විකුණන්න තිබ්බ පොතක තිබ්බේ. එහෙමද? එහෙමයි. මේ ඒක නෙමේ පුරෝහිත. එහෙමයි. දැන් සතියකට විතර උඩදී අර නියඟලාද මොකාද කියලා දේවියක් ගියා නේද ගමේ ගිහිල්ලා එන්ට කියලා. මොන? යර නියඟලා කියලා දේවියක් අර අපි කිතුලක බඩ ගාලා පනිස්මන්ට් එකක් හැටියට මොකද්ද හම්බුච්ච දේවියක් කියලා උඹ කිව්වේ. මට නම් මතක නෑනි. ඉතින් දැන් මොකද කියන්නේ? ඕ දැන් ඒ දේවි ගම ගිහින් ආවද? මන්ද මට නම් මතක නෑ. ඇයි බං කාවනු 5000ක් අරන් අස්ත කරත්තේකුත් අරන් දැසි දස්සොත් එක්ක අර ගමේ ගියේ නියගලා දේවිද මොකාද කියලා? ඇත්තම කියනවනම් නරේන්ද්‍රයන්නි එහෙම නමක් දේවින්නාන්සලගේ ලිස්ට් එකේ නෑනි. ඔබතුමා බීලා හිටපු වෙලාවක වෙච්ච සිද්ධියක්ද ඕක? එහෙමද? අනේ මන්ද මගේ ඔළුව විකාර වෙලා බං මේ දවස්වල. අපේ යාන්තන් ඇති සෑහෙන කාලයකට පස්සේ මං ගහපු ගේමක් වැඩ කළා. හා නියගලා මං ගන්නල මාලිගාවට එවපු බුරු දේවියක් කියන්න දන්නේ මං විතරනේ. පුරාහිත. එහෙමයි. උඹ හිතපු දේ මට දැනුණා. මොකද්ද මොකද්ද දැන් ඔය උඹ හිතපු දේ මට දැනුණා. ඕකනේ ඉතින් බැරි ඉතින් කොහොමද දැනගත්ත මං නියගලාව ෆෝන් කරලා එව්වා කියන්න? ඈ ඒක දැත්ත. මදුර වේ සුපිරි සිදු වේ ඔබේ ආලේ සුරරපදේ අමතර වේ. සයිලන්ස් ප්ලීස්. සුපිරි සයිලන්ස් සයිලන්ස් ප්ලීස්. බෝ මටද සයිලන්ස් කිව්වේ? කවුරු හරි කමන්නේ සයිලන්ස් ප්ලීස් අනේතරයි. ආ නඩු අංක 0.2 ට්‍රැෆික් අලකොල කනගේ දලබෝ. චෝදනා මොකද්ද කියපන්? බීමත්ව රියපදවන අවස්ථාවේ අත්කතණයෙන් කතා කිරීම, අපරීක්ෂාකාරීව රිය ධාවනය, ඩබල් ලිරි කැපීම, හයි ස්පීඩ් ධාවනය, වමෙන් නොපදවීම, නෝ පාකින් එකේ නවත්වා තැබීම සහ පාක් කරන්න ඕන තැන්වල පාක් නොකර නොනවත්වා ධාවනය කිරීම, මාර්ග සංඥා නොතකීම. මුළු සම්පූර්ණ මාර්ග නීති පද්ධතියම කඩලානේ. ඒක තමයි. ඒක තමයි. දෙන්න වෙයි දඬුවම් තියන ඔක්කොම. සාමාන්‍යයෙන් ඔයනි වැරදි කන්දරාවක් කරන රියදුරෙකුට මොනවද දඬුවම් හැටියට දෙන්න ඕනේ පුරෝහිත? මොනවද ඉතින් සුරන්නරින්ද යන්නේ? ඇඟට දැනෙන කහවණු 10-15000ක් විතර දඩ ගහලා රියදුරු බලපත්‍රය අවුරුදු 10කට අවලංගු කළා. හත්අට මාසයකට ගල් බෝරිමට දැක්වනම් හරියටම හරි. එහෙමයි නේද? එහෙමයි එහෙමයි. එහෙනම් ඔය රියදුරාව අල්ලපු හේවායට ඒ දඬුවම දීලා රියදුරාව නිදහස් කරපන් නිදොස් කොට. ඔබතුමාට මන් යන්න. වැරදි කරපු එක ගෙදර යවලා කේස් එක අල්ලපු එක හිරේ අරින්න.
බොල සවුකඳ උලමු. එහෙමයි. හාක් කරන්න ඕන තැන්වල නොනවත්වා ධාවනේ කියන චෝදනා වගන්තියෙම තේරෙනවා. අපේ හේවාය ජරාවක් කන්ද බැරිවිච්ච තැන අර මිනිහට නඩු පිට නඩු දැම්මාය කියන එක. පාක් කරන්න උවමනාවක් නැතුව නිකන් වාහන පාක් කරන්නේ අහවල් උලව්වකටද? ඈ ඕක තනිකර ද්වේෂෙන් මිනිහෙක් අමාරුවේ දාන්න අටවපු උගුල. එතකොට අපි හේවාය දඩත් කාලා හිරිටෙනවා. ඔව් ඔව්. වැරද්දක් කළා නම් දඩුවම් විඳින්න ඕනේ. හා. එතකොට වැරදි කරපු මිනිහගෙන් එන දඩමුදල් ආදායම නොලැබී යනවනේ. ඒ වගේ ඉස්සරහ තියනවා නේද? ඇයි හේවායගෙන් දඩ ගන්නවනේ? ඒ උනාට නරීන්ද්‍රයන්නේ. හා. කවුද දන්නේ ඒ රියදුරා ඇත්තටම මේ කියන වැරදි ටික සේරම කොලාද කියන්නේ? මං හොයලා බලන්නේ. නෑ. ඊට ලේසි බෝ සොයා බලපන් ඔය කේස් එක ලියපු හේවායට අනිවාර්යයෙන්ම එක්ක ගෙදර දානියක් ඇති. නැත්තම් පොඩි මගුලක් ඇති. නැත්තම් බිලක් ගෙවා ගන්න බැරුව ඇරියස්තලා ඇති. හොයලා බලපන් මං කියන්නේ බොරුද කියලා. හරි හරි. එහෙනම් ඉතින් අරියදුරාව නිදොස් කරලා ගෙදර යවනවා. එච්චරයි ගමන්නේ. වව් වව්. හැබැයි නිදහස් කරලා ගෙදර යවන්න කලින් මිනිහා මගේ ගාවට ගෙන්නපන් මට කතා කරන්න ඕනේ. නැත්තම් බෝ ඒකව නිදහස් කරලා දෙන්නම් කියලා අතයට ගානක් කපයි ලස්සනට. වැහුවනි ඒ ටිකට සල්ලි ලාච්චුව. දැන් එතකොට නරේන්ද්‍රයන්නේ හේවාය. ඒ හේවායගෙන් කොට ඕනම් ජරාවක් කාපන්. අනිවාර්යෙන්ම හිරේ යවලා දෙන්නම් ය කියලා. කුජීතයි කුජීතයි. තව තව මොනවද තියෙන නඩු? නඩු අංක 0.0001. ඒක ට්‍රැෆික්. ඔකන වෙලාගේ සෙමි. චෝදනාව කියපන්. ඔකන වෙලාගේ සෙමි යතුරු නැති පැදියකින් ගමන්. පොඩ්ඩයි හිටපන්. දැන් මොකද යතුරු නැති පැදිය කියන්නේ? යතුරු නැති පැදිය කියන්නේ කකුල් දෙකෙන් පැදි දෙකනේ. හා හා. ඉතින් ගමන් කරන අතරතුර අයින්සර විත්ත විද්‍යාල උද්ඝෝෂක කණ්ඩායමකට හූ කියලා තියෙනවා. දැන් ඒක ට්‍රැෆික් නඩුවක්ද බං? නෑ මෙලා තියෙන්නේ විශ්වවිද්‍යාල කොල්ලන්ට හූ කියන්නේ මේ පැත්ත බලනකොට බයිසිකලේ ඉස්සරහ රෝදේ. පාරේ ඩියුටි කරපු හේවායගේ කකුල් දෙක අතරින් ගිහිල්ලා හේවායට දවල් තරු විසි වෙලා තියෙනවා. හරි මම අහන්නේ මොකද්ද ට්‍රැෆික් චෝදනාව? චෝදනාව? ලයිසන්ස් ඉන්ෂුරන්ස් නැතුව හෙල්මට් නැතුව අධිවේගෙන් ධාවනය කිරීම. නැතුව බයිසිකලේ ඇඟේ හැපිච්චක නෙමෙයි. නෑ ඔව් ඉතින් බයිසිකලයක් දෙපා අතරින් ගියාට ගහන්න දඩයක් පොතේ ලියලා නෑනේ. ඒක නිසා ලිව්ව අරකගේ කරමුලටම හිර වෙන විදියට අර විදියට දාලා නේද? දැන් ඇත්තටම ඒ කෙල්ලට ලයිසන් නින්දුවර නැද්ද එතකොට? තියනවා තියනවා ඒ ඔක්කොම තියනවා. ආ එහෙම තියෙද්දි තමයි අර එහෙම ලියලා තියෙන්නේ නේද? කේන්ද්‍රීය පරිමාණන්. ආ එහෙමනම් ඒ හේවායත් අරපන් අර කලින් හේවාය අරපු හිර කූඩුවටම. මචං ඒ දෙකම ලියලා තියෙන්නේ එකම හේවායනි. අන්නේ එකනේ කේස් එක. කවුද මචං? නෑ හේවායගේ නම මචං ඒකයි. මචං. එහෙමනම් ඩබල් කරලා ගනුවම දීපන්. හා මේ බැරිද ෂේප් එකක් දන්නේ එක? තේරුන්නේ. මේ ඈ මේ බැරිද හේවායට මොකක් කරී ෂේප් එකක් දන්නේ ඒකයි මේ. ෂේප් එක? හා පුළුවන්. හා හේවායට උඹේ තනතුර දීලා උඹ ඇතුළට ඵලයන්කෝ. නෑ එහෙනම් බෙටර් දැන් හේවායම ඇතුළට ගියදෙන්. අනේ එච්චරයි. නෑ ඔය යෝජනාව ගෙනාවට බොට කොහොමත් ගල් බෝඩි මේ බත් කන්න මන් සලස්වනවා. අනේ එහෙම කරන්න එපා මචං. ඈ නෑ මේ අර හේවායගේ නමයි මට කියවෙන්නේ. ඈ සුරන්න රේන්ද්‍රයන්නේ. ඔව් කමාගර වදාරන්න පවුනි උ අහිංසකයනි බං. ඈ කවුද? ගරු පුරෝහිත අතුමා ඒකයි. ගරු පුරෝහිත? හේවායි. ගරු නෙමෙයි බෝ නිගරු. කට වහගෙන ඉතුරු කේස් ටික ගනින් මෙහාට. මං බොට දඬුවම් කරන එක සක්කරයට නවත්තන්න බෑ. එහෙමයි. නඩුවංග බින්දුවයි. බින්දුවයි. මේ ඔය බින්දු නැතුව කියවපන්. මට දැන් බින්දු අරහන්. හරි හරි. නඩුවංග බින්දුවයි බින්දුවයි නැතුව. ඒව නැතුව. මැනික්. මැනික්ද ට්‍රැෆික්ද? මැනික් මැනික්. සිදීගිය වේවුතා උල්ලේ අනවසරේ මැනික් කිරීම. කියවපන් කවුද චූදිතයා? තුන්කාල්ගම මතී ඇතුළු පිරිස. කවුරු? තුන්කාල්ගම මතී ඇතුළු පිරිස. mati එහෙමයි. ඇයි බල පුරෝහිත ඒ ගෑණිගේ නමට mati විතරද තියෙන්නේ? ඈ සිරිමති එතකොට ගිහාම පතිමති ඒ වගේ මොනවාරි කෑල්ලක් නැද්ද වෙන? තියෙනවා තියෙනවා නරේන්ද්‍රයාදනි. කොහොයිද? ඒකගේ නියම නම
තුන්කල්ගම බින්දුමති. බින්දුමති? එහෙමයි. ඒ උනාට බින්දු කියන්න එපා කියලා ඔබතුමා කිව්වනේ. එහෙම මීගලේ. එහෙමයි. ඔන්නේ චෝදනාව කියපන්. බින්දුමති. චෝදනාව සිඳී කිය වැවුතාවුල්ලේ අනවසරයෙන් මැණික් ගැරීම. ඉඳිලා ගිය වෙලේ වතුරක් නැති එකේ මැණික් ගැරුවහම මක් වෙනවද? එහෙනම් ඉතින් බින්දුමති නිදහස් කරහන්. කවුද බල නිදහස් කරන්න කිව්වේ? ඈ මම කිව්වේ ඉඳිලා ගිය වැවුතාවුල්ලේ වතුරක් නැති එකේ මැණික් ගැරුවහම මක් වෙයිද කියලා බින්දුමති හිතනවා ඇති. ආ මොකද මේ දිවදකේ කබරේ? ආ මොකද්ද කිව්වේ? නේ නරේන්ද්‍රයන්නි මං කිව්වේ ඔබතුමා වගේ එඩිටර සිංහේ කියලා. හා හොඳ වෙලාවට අර කබර කතාවේ ඇහිලා නේ. ආ එහෙනම් ඉතින් හොඳයි. අර කලින් කියපු කබරේ එතකොට බොහොද? බොහේ ඉතින්. දැන් අර බින්දුමතිද කවුද කියන ඇත්තටි මොනවද කරලා තියෙන්නේ? හාල්ද? මේකගේ නට්ලූස් එකක්ද මන් දන්නේ. හාල් නෙමෙයි පොල්. නේ සමාවෙන්න. මේ මැණික්. මැණික්? හා දැන් තේරෙනම කලින් කියපන් ඔය කොයි වැවේද මැණික් කරලා තියෙන්නේ? ගිනිගම් ප්‍රාන්තේ තණ්ඩලේ දෙන්න දෙපොලේ වැවේ. තණ්ඩලේ දෙන්න දෙපොලේ වැවේ. ඔව්. ඇත්තටම මැණික් තියනවද බං ඒකේ? දන්නේ කියන්නේ. ඔන්න සෙට් එකක් බස්සලා කරවන්නද බලන්න. නෑ නෑ ඒව ඔන්නේ. ෂී බල්ලා පිදුරු කන්නේත් නෑ කන ගොනාට දෙන්නේත් නෑ. මොකද්ද කිව්වේ? පිදුරු කන කතාවක්? කවුද පිදුරු කන්නේ බෝද? දෝමයි. ඒකත් ඇහිලානේ. නෑ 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 ඔව් ඔව් මේ අපිට පිදුරු තමයි දෙන්න ඕනේ. මේ වගේ බැලවැට්ටකම් කරනවාට පිදුරු තමයි දෙන්න ඕනේ. පිදුරු නිකන් කන්නේ පාඹ ලුණු ඉහගෙන කාපන්. දැන් වැවුතා උල්ලේ මැණික් ගරපු අර කවුද බින්දුමතිද කවුද? ඒකේ හැඩද තරුණද මොකද්ද තප්පේ? දැන් ඒක මොකටද? හැඩනම් තරුණනම් නිදහස් කරනවද? අහිච්චකම් කොට වැඩක් නෑ. කැඳවපන් බින්දුමති මා ඉදිරි පිටට. එහෙමයි එහෙමයි. මේ කැඳවනවා ඉදිරියට කැඳවනවා. බින්දුමති මං ආදර පින්ම. බින්දුමති එනු ඉදිරියට. මීනවා අයියා. කොහොමද කැල්ල? නඩු පරිදිද දන්නේ නේ? ඈ ආ මේලා මියද? සුරන් නරේන්ද්‍රයාණනි කියලාම තණ්ඩෝනේ නංගි ඈ. ආ නංගි නෙමේ යුෂ්මතිය යුෂ්මතිය. ඕ කතාවන් හිටු. මෑ ඉතින් නංගි කොහමද අයියලා එහෙම තනිපෙන් ඉන්නවද? ඈ අයියලා නේ. හා ඈ තව නංගිලා නම් ඉන්න දෙන්නේ. ඒ දෙන්නත් ඔය නංගි වගේම තුදුද? හද වැඩි ෆයිට් අයියලා. ඉතින් ඒ නංගිලා දෙන්නත් එක්කෙන්න බෑ මැණික් ගරන්ට. ඒනේ යාලු මේ දවස්වල චවි කල්ලියනි තෝරන්නේ මොකද්ද පුරෝහිත කොන්නවා කියලා කියව්වේ? වණ්ඩු ලැබිරිය දාන තරගයකට පුරුදු වෙනවලු. එහෙමද? දැන් එතකොට මේ ඇත්ති බැඳලා හැව නැතු ඇති වයිතේ. තාමනේ. ආ හරියම පිරිමි කම්බුනි නෑනියෝ. පිරිමි නා පිරිමි නා. දැන් මේ අපි ඉන්නේ හරියම හච්චේ. කද්දවලමට පීනේද? නෑ සෙමගල් වෙලා. මෑ නංගේ ඉතින් කොහමද තනිකඩ ජීවිතේ තුන්දරද? ඉන්නවා ඉතින්. ඔහම ඉඳලා හරියන්නේ. කොකෝ නංගිලා දෙන්නත් එක දවසක එමු බලන්න මාලිගයට. හච්චේ! මොකද මල ආයේ සෙම ගල්ලලාද? නෑ ඒ පාර පිටෝරෝලා. මේ සුරන්නරේ ඉන්ද්‍රියන්නේ. ඈ? ඈ අපේ නඩුවට මොකේ වෙන්නේ ඕ? මොන? අර මැණික් කරපු නඩුවට. කවුද? මට මතක නෑ. ඇයි අර කණ්ඩලේ දෙන්නද පොලේ වැවුතාවුල්ලේ මැණික් කරපු කේස් එක? ඔවා මට මතක නෑ බං. මෙන්න මේ නංගි මොනවටද ආවේ හපන්? නේවි නිකන් ආවේ ඔබතුමා පළල යන්නේ. බෑ. ඔළුවෙත් එහෙම තාම යාළු වෙලා නෑ වහිතේ. ලාවට වගේ කොල්ලෙක් කෙරගෙනව මගේ පස්සෙන්. පුරෝහිත! එහෙමයි. අන්නේ කොල්ලව හොයලා බල්ගේරියාවට යවපන් රස්සාවක් හරි ගසලා සෑහෙන කාලයකට නොයෙන්න. සුරන්නරේන්ද්‍ර යන්නේ. ඈ? ඕව නිමෙයිනි දැන් මෙතන කෙරෙන්න ඕනි. මොකද්ද? මේ ඇත්ති වැවුතාවුල්ලේ මැණික් කරලා තියෙනවා අනවසරින්. ඒකට මෙයාට දඬුවම් දෙන්න බෑ. දැන් උඹද සුරන්නරේන්ද්‍රයා මමද? උඹනේ. නෑ නෑ හැබැයි හැම වෙන්නේ ඔබතුමානේ. එහෙනම් කටවහන් ඉඳු. බෑ කවුද මේ ඩාලින් මේ බින්දු මේ මොකද්ද මේ? දැන් ඔබතුමාට අර බින්දු ඇලර්ජික් එක නැද්ද? යාපා පතුනට තාන්තර එකක් ඕනේද පොට? නේ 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 මේ මඩවල මට හොඳයි. හැබැයි ඉතින් මේ මැණික් ගැරුවට මෙයාට මොකක් හරි දඬුවමක් දෙන්න වෙයිද? ඒකයි මම මේ කියන්නේ. ආව් දඬුවමක් දෙනවා. කණ්ඩලේ දෙන්න දෙපොලේ වැවුතාවුල්ලේ අනවතර මැණික් ගැරීමට දඬුවමක් වශයෙන් ඒ වැව මේ නංගිට ලියලා දෙනවා. ආ! ඒව මගිනවට ලියලා දෙනවා! වව්! ඔය ඇත්තමද අයියා?
වව් නංගි මම හැමයි ඔය නංගි ගිහිල්ලා ඉතුරු නංගිලත් එක්කගෙන හෙට එන්න ආ නැත්තම් ඔය නංගි මෙහෙම්මම නතර වෙන්නකෝ අර නංගිලාව මං හේවායක් යවල ගෙන්න ගන්න නෑ නෑ මං ගින් එක්කන් ඉන්නංගෝ නරියෙක් කවද්ද බල කුකුල්ලු ගේන්න පිටක්කොලේ ආ ඔය ඉතින් වව් වව් අසලිය වව් වව් හරි හරි පොට්ට කටාවා ආ බබ මචං ආ සෝරි සෝරි නරේන්ද්‍රයන්නි අසකරත්තෙන් බෙසව දාරන්න දැන් එතකොට මෙතනද කිව්වා පොට්ට එක එහෙමයි නරේන්ද්‍රයන්නි අපි මෙතන තමයි මේ වැව බඳින්න බලාපොරොත්තු වෙන්නේ මේ වැව බඳලා ඉවරුනහම නරේන්ද්‍රයන්නි අක්කර අඩි 84000ක ජල ධාරිතාවක් අපි අපේක්ෂා කරනවා මචං නේ සෝරි සෝරි නරේන්ද්‍රයන්නි හේයි දැන් තමුන් කොහමද දන්නේ මෙතන වැව් බැම්මක් බැඳ පමණින් අක්කර අඩි 84000ක ජල ධාරිතාවක් අල්ලනවා කියන්න මොකද තමුන් වාරි ඉංජිනේරු විභාගේ පාස් කළාද වාරි ඡේ මොන වාරි විභාගෙද මං පාස් කළේ වාරි විභාගෙ නෙමෙයි ආ බ පාස් කළේ වාරි නෙමෙයි වනචාරි විභාගෙනේ ඒක ඔබතුමානේ නෑ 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 සෝරි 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 මං පාස් කළේ වාරි නෙමෙයි වාර විභාගෙන් වාර විභාගෙන් අන්නේ නේ පුරෝහිත කපුටෝ එහෙමයි ඉස්කෝලේ කැලෑසියේ වාර විභාගේ පාස් කරපු පළියට බොට වාරි ඉංජිනේරු කර්මාන්ත ගැන තේරුමක් තියෙනවද සුරන් නරේන්ද්‍රයන්නි සුරන් නරේන්ද්‍රයන්නි නරේන්ද්‍රය තමයි බං මේ වැව් කතන්දර ඔය හුඟ දෙනෙක් කතා කරන්නේ සබ්ජෙක්ට් එක දැනගෙන නෙමෙයි දන්නේ නැත්තම් බෝ කොහොමද ටක්කෙටම අක්කර අඩි 84000ක වතුර බිරෙනවා කියලා කිව්වේ හනේ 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 බං මේ ඔබතුමා නරේන්ද්‍රය වුණාට තාම මේ ප්‍රාන්ත පාලනේ ටැක්ටිස් දන්නේ නෑනේ ඒකනේ බොළඳයි බොළඳයි මදි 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 ලපටි ලපටි ඔහොමද රජෝ ඈ මේ බොළ හුලං හික්මියෝ එහෙමයි ඕ බෝ මෙතන අඹුඩ කැටි ගස්සපු තුන් හතර දෙනේ බස්සලා මහ පොළොව උලා කාලා පස්කූඩ තුන හතරක් දාලා නියරක් වගේ එකක් බැඳ පළියට අක්කර අඩි 84000ක ජල ධාරිතාවක් අල්ලන වැවක් වෙනවද ඒක මදි කොලා කහවණු 84000ක්වත් කපා ගන්න ගහපු ගැටි ලප්තන ලොප්පුණා නේද බල පුරාහිතයෝ එහෙමයි වැවක් අලුතෙන් යම් කිසි ස්ථානයක බඳිනවා නම් ඒ අදාළ ස්ථානයේ ජල පෝෂක ප්‍රදේශයක් ඉස්මත්තේ පිහිටා තිබිය යුතුයි ඊට අමතරව පහත් බිමට මැදින් මර්ම ස්ථානය හරහා ශක්තිමත් බැම්මක් බඳින්න ඕනේ අන්න එහෙම බැඳාම වතුර නම් අල්ලයි ඒත් මගේ මඩිස්සලේට එක තඹ පිච්චි අලුත් කාලා කල්ලන්නේ නෑනි ඒක මේ වසර තේරෙන්නේ නෑනි තේරුම් කරන්නත් බෑනි ඕකනේ ගේසියක අප්පා ආ හරි කමන්නේ කියමුකෝ මට කියපම් පුරෝහිත එහෙමයි බෝ මේ එලවට නැති මෙලවට නැති මුඩු බිමක වැවක් බැඳලා මොනවද මේ කරන්න යන නාඩගම මේ ලැබේ ජලයේ ප්‍රයෝජනට අරන් මොනවද උඹ කරන්න ලෑස්ති වෙන්නේ අන්න එහෙම හන්දකෝ මං දිගාරින්න මගේ සාක්්‍යතා වර්තාව සාක්්‍යතා වර්තාව ගියා එහෙමයි එහෙමයි ප්‍රොජෙක්ට් රිපෝට් එක මොකක් ප්‍රොජෙක්ට් රිපෝට් එක වන්දන්නේ ඒකන නරේන්ද්‍රයන්නි ඔව් මං අපේක්ෂා කරනවා මේ වඳින වැවේ ජලයේ ප්‍රයෝජනෙට අරගෙන ඔව් තේ මොකක් තේ කොතේ තේ ලගේනත්තේ නෑ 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 හිතෝනතේ හිතෝනතේ ඒක උඩ පොල් රබර් කොරින්ඩු කොකෝ සින්කෝනා සයිප්‍රස් අයිසස් වැනි බෝග වගා කරන්න මේ වැවේ ජලයෙන් ඔව් මේ තේ පොල් රබර් කොකෝ හිතන්න කොහෙද හිතන්නේ බෝගේ ආත්‍ය වත්තේද නේ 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 වැවේ හොරොව්වෙන් වතුර බෙදා හරින පාද්දින් ප්‍රදේශයේ ඇයි අවුල්ද මගේ කතාව ඒක තමයි මට අහන්න තියෙන්නේ උඹේ මොලේ අවුල්ද බොල මන්ද මානසික මූකලම් බස්සෝ එහෙමයි මෙතන වැවක් බැඳහම හොරොව්වේ වතුර ටික බහින්නේ ආන් අර පේන ගිනිගම් ප්‍රාන්තේ මහා නගරේ දිහාවටනේ එතකොට හන්දිය බස් හෝල්ට ගේද බොල තේබල් රබර් වවන්නේ ඈ ගොඩනැගිලි කඩලද කුරුදු කොකෝ සින්කෝනා හයිප්‍රස් අර සසදන්නේ ආ ඉන්නේ එතන පොඩි අවුලක් වගේ තියනවනේ තියනනේ මේ එහෙනම් නරේන්ද්‍රයන්නේ අපි වැව් බැම්ම මේ පැත්තේ නෙමෙයි අනිත් පැත්තෙන් බැඳලා නගරයේ කාණු පද්ධතිය අල්ලමුද වැවේ ජල පෝෂක ප්‍රදේශය හැටියට මෝ කියන්නේ මේ කුණු කාණු පද්ධතිය අල්ලන්නේ මේ පැත්තට කාණු හොදලා එන වතුරෙන් වැව් පුරවන්න ඇත්තටම තමුන් ඉන්නේ මොන හරි බීලාද ඔ බීලා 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 මෝ මොනවාද බීපු જાතිය පිරිසිදු වතුර වලට කලවම් කරන ලද රංගෙතර
ඉතනෝල් මොකක් රන් ඉතනෝල් රන් ඉතනෝල් විවිධ ලේබල් යටතේ තිබුණට සංයුතිය එකයි යෝ රන් ඉතනෝල් හේ හනේ අම්මේ මට මේ මගේ ළඟ ඉන්න පුරෝහිතයව පාලනය කරගන්න බැරුව තව කොහේ ප්‍රාන්තය පාලනය කරගන්නද නේද නරින්ද එනනි ඒකනේ බොන කොලකන දලඹෝ ඔව් මීට පස්සේවත් මේ වගේ මරි මෝල් යෝජනා ගේන්න එපා මට දැන් මෙතන මාර කේස් එකනේ අප්පා මොකද කේස් එක දැන් කවුද අර වැව් බැම්ම බඳින මිනිසුන්ට පඩි නඩි දෙන්නේ යන්නේ එතනනේ මෙතන කේස් එක කවුද මට කිව්වේ මේ සුදම්මල වැව් බඳින්න කියලා ඔය ඕකනේ දැන් විශේෂභාර ඇමති කෙනෙකුත් නැති එකේ මම කෘෂිකර්මාන්තය නගා හිටවන්න කියලා මගේ පුද්ගලික ධන පරිත්‍යාගයෙන් වැව් බඳින්න හදනකොට ඒකට ඉඩක් නැහෙනි මේක මහ පුදුම මේ බොගේ මේ පුද්ගලික කසන සල්ලි පරිත්‍යාගයෙන්ද මේ වැව බඳින්න හදන්නේ බෑඳපන් පුතේ බෑඳපන් කුඹුරක් අහලගන් හතක නැති අර නගරේ පැත්තට හොරවුව හරවලා බඳපන් මයේ අම්මා ලස්සනට වැව එතකොට හොරවුව අරින වතුරෙන් බැරියයි නගරේ වැසිකිලි පද්ධතියට යන අයගේ පස්චාත් භාගයේ දෝණේ කරන්න අනේ මෙහෙම බපලෝ වර්ගයට අයත් මීමෙක් සිට සිට උත්තරීතර අග්‍ර පුරෝහිත තුමෙක්ගේ චිත්‍රාභ්‍යන්තරයේ ජනිතවන්නා වූ සදාහරිත කෘෂිකාර්මික සිටිවි වලට මල් පිදෙන්න දෙන්නේ නැති හැටි අහෝ වේදේකි ඉරකි චිතකි මේ පුරෝහිත හරි හරි ඉතින් බනින්න ඕනේ නෑනේ ඔකට හනේ මට සේත්තම කලින් ගියා මගේ පුතේ උඹට කවුරු හරි එකෙක් මේ නගරේ කිව්වද අපට වැරක් ඕනේ කියලා එහෙම නෑ නෑ මං බැලුවේ කෘෂිකාර්මාන්තයෙන් නගරය බබලවන්න පුළුවන්ද කියලා ඒකයි වැඩේ තියෙන්නේ මට පස්සේ තේරුනේ නගරය ඇතුලේ කුඹුරක් වගා කරගන්න බෑ නේද කියලා ඕ වපුරන්න බෑනේ අනේ උඹට පස්සේ හරි ඔය ගොම්මොලේට ඒක වැටුණා නම් ලොකු දෙයක් මචං අපි මෙහෙම ගමුද නේ සෝරි සුරනරේන්ද්‍ර නෙමෙයි අපි මෙහෙම ගමුද බොහොමද අපි නගරෙට කිට්ටුවෙන් මේ වැව ඉදි කරලා හරිද කෙල්ලන්ට කොල්ලන්ට පෙම් කරන්න පෙම් ඔරු දාලා ටිකට් කඩලා පෙම් කරවමුද මොකද කියන්නේ පෙම් කරවන්න ඔව් ඔව් ඔබතුමාට දෙරියයි ඉතින් ඉඳලා හිටලා පෙමත් දෙකක් කරන්න පෙම් ඔරුවගෙන ඉඳලා අන්න එතන නම් යම් කිසි ගත යුතු පටිපාටිගත යුගලයක් තියෙන බව පේනවා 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 හිතින්කෝ කල්පනා කරලා බලන්න මොකෝ හිතින්කෝ බලන්න කියලා ඉඳගත්ත තැනින් නැගිට්ටේ ඈ මොලේ ප්‍රෙෂර් වැඩි වුණාද වාඩි වෙච්ච තැනට අන්නේ නේ මං ඇහුවේ බෝ හිතන්නේ මගේ මොලේ තියෙන්නේ බොගේ වගේ වාඩි වෙන තැන කියලාද නැද්ද නැත්තම් කමක් නෑ මං ඔන්න එතන තමා කියලා ඒකයි මෑ පුරෝහිත එහෙමයි Taman දැන් එන්න එන්නම තිරසං වේගෙන එන්නේ එහෙම අයත් එක්ක ඉන්නකොට එහෙම වෙනවනේ මචං සෝරි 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 මචං ඒකයි නෑ සෝරි ඒකයි සුරනරේන්ද්‍ර ඇනනි ඔය මොකක් හරි වැදගත් දෙයක් කතා කරන්න හැදුවත් මොකක් හරි එනවා මේ මම මොකෙක් හරි නෙවෙයි ඔ මම ගාන්ධර්වයා මොකද බලස් කොට්ටාරුව අවසර ආම් පෙම්යලා කැවි කොම්ප්ලේන් එකක් කරන්න ඕනලු පෙම්යලා ආවල් කැගිරි ගෙනියනද කොම්ප්ලේන් දන්නේ ඔ කෙල්ල නම් ජබ්බ වගේ රත් වරත්තයි කිනා වෙනකොට ඒකගේ කට දිහා බලාගෙන කලු කල්ලුනත් කතේ කි හොදි නැතෝ එච්චර බෑ බුරයිද ඒ ඇවිත් ඉන්න පෙංගුවල ළඟට ගිහිල්ලා කෙල්ලට විතරක් මාලිගාව ඇතුළට එන්ට අවතර දීලා මොකද්ද ප්‍රශ්නේ කියලා බලපන් එතකොට බොළුව ඌට බූන්දි 150ක් අරන් දියන් කකා ඉන්න කියලා මාලිගාවත් මල් බලවල එහෙමයි මේ බැරි වෙලාවත් ඇවිත් ඉන්න කෙල්ලම දෙන්නෙක් වුණා නම් මොකයි වෙන්නේ එහෙම වුණා නම් උන් දෙන්නව මගේ ළඟට විගහනියට කැන්දන් එන්න බොට අමුතුවෙන් කියා දෙන්න ඕනද මොකද බල ඉනා වෙන්නේ ඔබතුමා මොන තරම් රාෂ්ට්‍ර පාලකෙක් වුණත් චීත්ත කඩමාල්ලක් ඉස්සරහ පිට ජල්ලි උඩ තිබ්බ මාස් මෙලෝස් කෑල්ලක් වගේ තොදල් වෙනවනේ එම තමයි බල නියම පිරිමි පිරිමියෝ නියම පිරිමි ලස්සන ගෑනු ඉස්සරහ පිට දියාරු උනේ නැත්තම් එහෙමයි එහෙනම් ඒකට එක්කෝ අර හැංගීම් දැනීම් නැති සූදුරු හැදිලා නැත්තම් උපදින්ම ඌ මඤ්ඤං එහෙමයි අවසර සුරන් නරේන්ද්‍රයනේනි අර පැමිණ සිටි පෙම්වතිය කැඳවන් ආවා යාද කැල්ල දිවේ දිග ඕක කරුණා කරලා ඇතුලට දාගන්න සුරන් නරේන්ද්‍රයනේනි බලන්න තේවා ඈ සුපෙම්වතිය මොකද්ද ප්‍රශ්නේ අපිට නිදහස පෙම් කරන්න තැනක් නෑ
පෝ තියන ගනකොම දැන් ඔය කා එක්කද පෙන් කරන්නේ අපි ගමේ රාගයි තප්පුත් එක්ක රාගයි තප්පු මොකද්ද ඒ ගොබිලා කරන රස්රාව රාගපෙනවා බොමිත් තියනද ඒකට බොමිත් තිබලේ ඔය ඔක්කොම රාගපන්නේ පුරා හිට එහෙමයි කන කිට්ටු කරන් අර එළියේ ඉන්න මේකගේ කයි තප්පුව ඇතුළට දාපන් no date no visit no receipt එහෙමයි එහෙමයි අම්මේ ලස්සනට ජරාවක් කන්න පොටක් පෑදුනා මෑ ඇරුචිලාලනි දැන් පෙන් කරන්න තැනක් නැති ප්‍රශ්නේ තියෙන්නේ නේද ඉතින් ඔබතුමාලා අපි වගේ පෙම්වතිය ගැන හිතනවේ හිතනවා හිතනවා සෝගිරි වැටික්කියේ මේ ඊගෙන තමයි මම මේ හිතන්නේ අපි මෙහෙම කරමු මම ඔය නංගිට පෙම් කරන්න මගේ මංගල මල් උයන දෙන්නම්කෝ සින්නක් කරේටම අනේ ඔබතුමාගේ මල් උයනේ ආව් මම එහෙමයි මල් උයන විතරක් නෙමෙයි පෙම් කරන්න හොඳ සුරු බුහුටි පෙම් කුරුල්ලෙකුත් දෙන්නම්කෝ පෙම් කුරුල්ලෙ මොකටද මට පෙම් කුරුල්ලෙ ඇයි මගේ රාගයි දබ්බු ඉන්නේ ඒ ගස් ගෝන අන්න ඔය ළමයාව දාලා යන්න ගියාලු අපේ කහ පුරාගෙනත් දැකලා ඒ ඉන්න බීනි නරේන්ද්‍ර යන්නේ මගේ රාගයි දබ්බු කවදාවත් මාව දාලා යන්නේ නෑ නැත්තේ කොහෙද අන්න යන්න ගිහිල්ලා ඔය ළමයා නාඩේ ඉන්නකෝ මං ඉන්නවනේ ඔය ළමයාව බලාගන්න මේ හුණා වගේ ඈ මේ වගේ වයිටින් හිරු පටිරෝල් වලින් විතරමයි ඈ ඔ